පසුගිය දවස්වල ප්‍රවාහනය වුණු භාණ්ඩවල වීඩියෝ එකත් එක්කම ඔන්න අපි ඔයාලට අලුත් පණිවිඩයක් අරගෙන ආවා. ඒ තමයි 2026 අවුරුද්ද වෙනුවෙන් අපි භාණ්ඩ ඇණවුම් ලබා ගැනීම ආරම්භ කරලා තියෙනවා. ඉතින් 2025 අවුරුද්දේ ඔයාට ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න බැරි වුණා නම් කනගාටු වෙන්න එපා. ඔයාලට පුළුවන් දැන්ම ඔයාගේ ඇණවුම වෙන් කරගෙන ගෙදරටම ගෙන්න ගන්න. ඔයාගේ නිවසට, කාර්යාලයට, ව්‍යාපාරික ස්ථානයකට ඔයාට අවශ්‍ය ඕනම තැනකට ඒ වගේම ඕනම භාණ්ඩයක් අපි ඔයාට අවශ්‍ය විදිහටම ගෙදරට ගෙනත් දෙනවා. ඒ වගේම ඔයා සීට්ටු හෝ රීසේලින් කරන ව්‍යාපාරිකාවක් හෝ ව්‍යාපාරිකයෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ ආදරණීය පාරිභෝගිකයන්ගේ ඇණවුම් අප හරහා පාරිභෝගිකයන්ගේ නිවසට ප්‍රවාහනය කරවන්න. ඉතින් දැන්ම අපේ WhatsApp අංකයට කතා කරලා ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. සුබ දවසක්.